ආයුබෝවන් ඔයාලා හැම දිනාටම හැපිනෙස්ට් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලගේ නිවසට ආවේ අපේ පුංචි පැටවන්ගේ බර වැඩි කරගන්න හබල පෙති වලින් හදාගන්න පුළුවන් රසවත් ආහාරයක් අරගෙන. ඉතින් දැන් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මේකට මම අරගෙන තියෙනවා උණු වතුරෙන් විනාඩි 3ක් පොඟවලා වතුර බේරගත්ත හබල පෙති කෝප්ප එකයි, තම්බලා පොඩි කරගත්ත මාළු, තම්බපු අලගෙඩි දෙකක්, කහබතල අලයකින් භාගයක් වගේ තමයි මම අරගෙන තියෙන්නේ. පොඩියට කපාගත්ත කංකුම්, ලුණු කොළ, ලුණු සහ සුදු ලුණු. මුලින්ම මම බෝල් එකකට තම්බගත්ත අලයි කහබත්තලයි දාලා හොඳට පොඩි කරගන්නවා. කෑලි හිටින්නේ නැති වෙන්න හොඳට ක්‍රීම් එක වගේ මේක පොඩි කරගන්න ඕන අපි. අල ගොඩක් වැඩි කරගන්න එපා. අල මම කිව්ව ප්‍රමාණයටම ගන්න. මොකද අපි අන්තිමට මේක බදිනවා. අල හබල පෙති වලට වඩා වැඩි වුණොත් ඔයාලා හදාගන්න මිශ්‍රණේ දියාරු වෙලා බෙදෙන්නේ නැතුව දී වෙලා යන්න බලනවා. ඉතින් ඒ හින්දා කියපු ප්‍රමාණයටම අලයි හබල පෙති ගන්න. ඔයාලට පේනවද දැන් මේක හොඳට ක්‍රීම් එක වගේ පොඩි කරගෙනවා. දැන් මම අල ටික හොඳට පොඩි කරගෙන ඉවරයි. මම දැන් අල ටික පැත්තකින් තියනවා. දැන් මම හබල පෙති එක අරගෙන ඒක හොඳට පොඩි කරගන්නවා. පිටි මිශ්‍රණයක් වගේ එනකම්. මේක උණු වතුරේ විනාඩි 3ක් පොඟවලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා අතින් පොඩි කරනකොට හොඳට අපි පිටි වලට රොටි අනන්නේ. අන්න ඒ තරමට මිශ්‍රණය එනකම් හොඳට අතින් පොඩි කර හබල පෙති ටික අනා ගන්න. ඔයාලට පේනවද දැන් මම හබල පෙති ටික හොඳට අනාගෙන තියෙන්නේ පිටි මිශ්‍රණයක් වගේ. හොඳට හබල පෙති ටික එකතු වෙලා කෑලි හිටින්නේ නැති වෙන්න ඇවිල්ලා තියෙන්නේ. දැන් මම අනාගත් හබල පෙති ටික මම කලින් පොඩි කරගත්ත අල බතල මිශ්‍රණයට එකතු කරනවා. ඊට පස්සේ මම මේකට තම්බගත්ත මාළු ටික එකතු කරගන්නවා. ඒ වගේම මම පොඩිට කපාගත්ත ලුණු, සුදු ලුණු, කංකුම් කොළ ටික සහ ලුණු කොළ ටික එකතු කරනවා. ඔයාලට මෙතනදී ඔයාලට කැමති නම් එළවලු තව එකතු කරගන්න පුළුවන්. මම එකතු කරගන්නේ නැහැ. එකතු කරලා හොඳට මේක අනා ගන්න. මෙතනදී ඔයාලට රස අනුව බබාලට ලුණු කුඩු, ගම්බිරිස් කුඩු, කෑලි මිරිස් කුඩු එකතු කරගන්න පුළුවන්. අවුරුද්දට වැඩි බබාලට තමයි ලුණු කුඩු එකතු කරන්න ඕනේ. මම එකතු කරගන්නේ නැහැ. මම මේ සේරම පස්සේ තමයි එකතු කරගන්නේ. ඉතින් මේ වගේ හොඳට අතින් මේ මිශ්‍රණය අනා ගන්න. මම දැන් මේ මිශ්‍රණය අනාගෙන ඉවරයි. මම මේකෙන් කොටසක් මගේ පුතාට අයින් කරනවා. මොකද එයාට අවුරුද්දට අඩුයි. දැන් මාස 11ක්. ඉතින් දැන් තමයි මම මේකට රස අනුව ලුණු කුඩු, ගම්බිරිස් කුඩු සහ කෑලි මිරිස් එකතු කරන්නේ. එකතු කරලා මම මේක ආයේ පොඩ්ඩක් මිශ්‍ර කරගන්නවා. දැන් මම මගේ අතේ තෙල් ටිකක් ගා ගන්නවා. තෙල් ටිකක් ගාලා මේ මිශ්‍රණයෙන් චුටි බෝල හදා ගන්නවා. අතේ තෙල් ටිකක් ගාගත්තේ නැත්නම් මේ මිශ්‍රණය අතේ ඇලෙන්න බලනවා.
ඉතින් මේ විදිහට චුටි බෝල හදලා මම ඒක පැතලි කරගන්නවා. මොකද මම මේක බබාලට අතින් අරලන් කන්න දෙන කෑමක් විදිහට තමයි හදන්නේ. ඉතින් මේ හැඩයට හැදුවම බබාලට අතින් අරන් කන්න ලේසි. ඔයාලට ඕන නම් ඔයාලට කැමති වෙන හැඩේවල් වලට මේක හදාගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට පැතලි කරගෙන මේ මිශ්‍රණය හදාගන්නවා. මම දැන් සේරම ටික මේ විදිහට හදාගෙන ඉවරයි. මම දැන් පෑන් එකක් ලිපේ තියලා ඒක රත් වෙනකොට තෙල් එකතු කරා. එකතු කරාට පස්සේ මම දැන් මේ ටික බෙදගන්න යන්නේ. අඩු ගින්දරේ බෙදගන්න. මම ඔයාලට කලින් කිව්වා අල ගොඩක් වැඩි කරගන්න එපා. කියපු ප්‍රමාණවල වලටම ගන්න කියලා. මොකද මෙතනදී බදින්න යනකොට අල වැඩි වුණොත් එහෙම මේ මිශ්‍රණය දියාරු වෙනවා. ඒ හින්දා කියපු ප්‍රමාණවල වලටම අල සහ අබල පිටි අරගන්න. අඩු ගින්දරේ හොඳට රන්වන් පාට වෙනකන් දෙපැත්ත බැද ගන්න. ඉතින් ඔයාලත් හදලා බලන්න, බබාලට දීලා බලන්න. මේක පවුලේ හැමෝටම කන්න පුළුවන් ආහාරයක්. ඉතින් ඔයාලයි බබාලයි ආසාවෙන් කෑවනම් මගේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අලුත් වීඩියෝ එකකින් ආය හම් වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්. මගේ channel එක subscribe කරලා bell button එක press කරන්නත් අමතක කරන්න එපා.